හරිදි ඔන්න එනම් ක්‍රොස් එපිසෝඩ් එකේ අවසාන කොටසත් අරගෙන ආවා. ඉතින් මම තාමත් පළවෙනි සහ දෙවෙනි කොටස් ටික බැලුවේ නැත්තම් මේ උඩින් දාන කාඩ් එක ක්ලික් කරලා ගිහින් ඒක ඉස්සෙල්ලාම බලලා ඉන්න. මොකද නැත්තම් ඔයාලට මේ එපිසෝඩ් එක තේරෙන්නේ නැති වෙයි. හරියන වැඩි කතා නැතුව අපි යමු එපිසෝඩ් එකට. ඉතින් මේ එපිසෝඩ් එකේ ඉන්නේ සුපර්ගර්ල් සීසන් 4 එකේ 9 වෙනි එපිසෝඩ් එක විදියට. හරියන අපි යමු එපිසෝඩ් එකට. ඉතින් ඔයාලා මතක ඇති කලින් එපිසෝඩ් එක අවසානයේ ඩොක්ටර් ජෝන් ඩීගන් නැවත වරක් යථාර්ථය වෙනස් කරනවා සහ ඒත් එක්කම බැරි සහ ඔලිවර් හොරු දෙන්නෙක් විදියට වෙනස් වෙනවා. ඉතින් ඒ වගේම එයාලා පොලිසියෙන් පැනලා යන ගමන් ඉද්දි එතනට කළු පාටම කැඳගත්ත සුපර්මෑන් කෙනෙක් ආවා. ඔයාලට මතක ඇති. ඉතින් අද කතාව එතෙන් සිටු. ඉතින් මේ වෙලාවේ මේ සුපර්මෑන් එක කතා කරන අපේ ඔලිවර්ට නම් තේරෙනවා මෙයා මේ වෙන කවුරුවත් නෙවෙයි. මේ තමයි ඩොක්ටර් ජෝන් ඩීගන් කියලා. ඉතින් මෙලා බැරි කියනවා ඔයා විදියක් වෙනවා කොහෙත්ම සුදුසු නෑ කියලා. ඉතින් ඩීගන් නම් කියන්නේ ඔයාට අකුණක් කරලා ෆ්ලෑෂ් වුණා. ඉතින් මට පොතක් හම්බෙලා මම සුපර්මෑන් වුණා. ඒක ඇති වැරද්ද මොකද්ද කියලා. ඉතින් ඊට පස්සේ තරහ යන ජෝන් ඩීගන් ළඟ තිබුණු උස ටව එක බැරිලා පැත්තට වට්ටවනවා. ඉතින් මෙලා ඔලිවර් කොහොම හරි ටව එකට වෙඩි තියලා ඒක පැත්තකට වට්ටවන සලස්වලා ඒ වගේම අපේ සුපර්මෑන්ගේ අවධානයත් වෙනස් කරලා එතනින් පැන ගන්න සමත් වෙනවා. ඉතින් ඊට පස්සේ බැරි සහ ඔලිවර් මග ඇරුණු ජෝන් ඩීගන් එනවා ස්ටාර් ලැබ් එකට. ඔව් ඉතින් පේන විදියට කලින් බැරි සහ ඔලිවර් ළඟ හිටපු යාළුවෝ හැම කෙනෙක්ම වගේ දැන් මෙයත් එක්ක තමයි ඉන්නේ. මොකද මෙයා යථාර්ථය වෙනස් කරපු නිසා. ඒත් ඉතින් මෙතන අපේ සිස්කෝ නම් පේන්නේ නැහැ. ඉතින් ඔයාලට මතක ඇති කලින් එපිසෝඩ් එකේදී යථාර්ථය වෙනස් වෙනත් එක්කම එතනින් සුපර්ගර්ල් අතුරුදහන් වුණා. ඉතින් ඇත්තටම ඒ වෙලාව වෙලා තියෙන්නේ අපේ සුපර්ගර්ල් ස්ටාර් ලැබ් එකේ පයිප්ලයින් එක ඇතුලේ හිර වෙලා. ඉතින් මේ වෙලාවේ මෙතන සුපර්මෑන් එනවා සහ එයා කියන විදිහට එයාවත් දන්නේ නැහැ ඇයි සුපර්ගර්ල් මේ පයිප්ලයින් එකේ හිර වුණේ කියලා. ඉතින් ඒ වගේම ඩොක්ටර් ජෝන් ඩීගන් එහෙම නැත්නම් දැන් මෙතනින් සුපර්මෑන් කියන විදිහට බැරි සහ ඔලිවර් ගැන යථාර්ථය වෙනස් කිරීමේ පොතේ ගොඩක් විස්තර සඳහන් වුණත් සුපර්ගර්ල් සහ සුපර්මෑන් ගැන ලොකු විස්තරයක් එකේ සඳහන් වෙන්නේ නැහැ. ඉතින් මේ වෙලාවේ කාර් සුපර්මෑන් එහෙම නැත්නම් ජෝන් ඩීගන්ට තර්ජනය කරද්දී එකපාරටම පයිප්ලයින් එක ඇතුළේ තිබුණ ඉහළ සංඛ්‍යාතික යුත් මැෂින් එකක් ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ මැෂින් එකෙන් නිකුත් වෙන ඉහළ සංඛ්‍යාතික ශබ්දය නිසා අපේ සුපර්ගර්ල්ට කිසිම දෙයක් කරගන්න වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම මේ වෙලාවේ මේ මැෂින් එක ක්‍රියාත්මක කරලා තියෙන්නේ ඇලෙක්ස්. ඉතින් ඇලෙක්ස් කියන්නේ කවුද කියලා සුපර්ගර්ල් සීරීස් එක බලපු කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දන්නවා. හරි ඉතින් ඇලෙක්ස් කියන්නේ අපේ කාරගේ සහෝදරිය. ඉතින් මේ යථාර්ථයට අනුව ඇලෙක්ස් කාරව දන්නේ නැහැ. ඉතින් මේලා සුපර්මෑන් කියනවා ඔයා මෙතනින් පැනලා යන්න උත්සාහ කරොත් මම ඇලෙක්ස්ව මරලා දානවා කියලා. ඉතින් මේලා කාර කියද්දි ඔයා නම් රාක්ෂයෙක් කියලා ඩීගන් නෑ මම සුපර්මෑන් කියලා එතනින් යන්න යනවා. ඉතින් මේ අතර සිස්කෝ හොයාගෙන ඇවිල්ලා ඉන්න බැරි සහ ඔලිවර් එයාලා ඉන්න ගොඩනැගිල්ලේ කාමරයක් විවෘත කරනවත් එක්කම එයාලා යන්නේ අභ්‍යවකාශයේ ටිකක් අමුතු තැනකට. ඉතින් මෙතනදී මෙයාලට මොනිටර් එහෙම නැත්නම් මානව හම්බ වෙනවා සහ මොනිටර් බැරිලට කියනවා ඔයාලා තමන්ගේ ජීවිතය කැප කරා කියලා මෙතනින් නිදහස් වෙන්න බෑ. ඔයාලට මේ පරීක්ෂණය සමත් වෙන්න ඕන නම් අනිවාර්යෙන්ම තමන් කවුද කියලා තමන්ටම දැනගන්න වෙනවා. ඉතින් මෙයා මේ කියන්නේ තමන්ගේ අභ්‍යන්තරේ ඉන්න තමන්වම හොයාගන්න කියලා. ඉතින් බැරි වෙලාවත් එහෙම නොවුනොත් මේ ලෝකයත් අනිත් ලෝක වගේ විනාශ වෙලා යයි. ඉතින් ඊට පස්සේ එතනින් ඉන්න බැරිලා ආයමත් සිස්කෝ හොයාගෙන නයිට් ක්ලබ් එකක් වගේ තැනකට එනවා. ඉතින් පේන විදියට නම් මේ යථාර්ථය අනුව බැරිලා ගොඩක් ප්‍රසිද්ධයි සහ මෙතන ඉන්න වැඩ කරන අයත් බැරිලාව අඳුරනවා වගේ. ඉතින් කොහොමයි බැරිලා ඊළඟට මෙතන බොස් එහෙම නැත්නම් අපේ සිස්කෝ රමෝන් ගාවට යනවා. ඉතින් කලින් අහිංසකෙක්ම හිටපු අපේ සිස්කෝ මේ වෙද්දි තනිකරම ලොකු මැරණ ආයකයෙක්. ඉතින් මේ අතරේ සුපර්ගර්ල් ඇලෙක්ස්ට එයා කවුද කියලා පැහැදිලි කර දෙන්න උත්සාහ කරත් පේන විදිහට ඇලෙක්ස් නම් ඒක තේරුම් ගන්නෑ. ඉතින් මේ වෙලාවේ කාර මේ කියන එක අහන්න එපා වෙලා ඇලෙක්ස් පයිප්ලයින් එක සම්පූර්ණයෙන්ම වහලා දාලා එතනින් යනවා. ඉතින් මේ අතරේ සිස්කෝ ගාවට යන අපේ ඔලිවර් සහ බැරි එයාට සිස්කෝත් එක්ක කතා කරන්න ඕන කියලා කිව්වත් සිස්කෝ කියනවා හරි එහෙනම් අපොයින්ට්මන්ට් එකක් දාලා එන්න කියලා. ඉතින් මෙයාලා කතා ටිකක් දුර දිග ගිහිල්ලා බැරිලට සිස්කෝගේ බොඩිගාඩ්ලාගෙන් බුටි ගන්නත් සිද්ධ වෙනවා. ඉතින් මේ අතර අපි බැරි නම් කොහොම හරි සිස්කෝට එයාගේ මල්ලිය මතක් කරලා සිස්කෝත් එක්ක කතා කරන්න තවත් අවස්ථාවක් කොහොම හරි හදා ගන්නවා. ඉතින් බැරි කියනවා ඩාන්ටේ හිටියනම් අනිවාර්යයෙන්ම එයා අපි කියන දේ අහයි කියලා. ඉතින් ඇත්තටම සිස්කෝ මේ ලෝකෙට සුපර්මෑන්ට කැමති නැහැ.
ඉතින් මේකෙන් ප්‍රයෝජනයක් ගන්න බැරිලා සිස්කෝගෙන් අහනවා අපිත් එක එකතු වෙලා සුපර්මෑන් නවත්තන්න කැමති නැද්ද කියලා. ඉතින් ඒ වගේම වාසනාවට වගේ යථාර්ථය වෙනස් වුණා. තාම සිස්කොට කලින් වගේ එයාගේ බලය නම් තියෙනවා. ඒත් ඉතින් කලින් වගේ මෙයා මේක පාවිච්චි කරන්න එච්චර දන්නේ නැහැ. ඉතින් මෙයාලා බැරි කියනවා සිස්කොට සිස්කෝ මම ඔයාට මේ පොඩි තැන් වලට යන්න නෙවෙයි. මේ එර්ත් එකේ ඉඳලා තවත් එර්ත් එකකටම යන්න කියලා දෙන්නම් කියලා. ඉතින් එතකොට නම් අපේ සිස්කොටත් තේරෙනවා මගේ බලයෙන් මං හිතනවට දෙයක් කරන්න පුළුවන් තමයි කියලා. ඉතින් ඒත් එක්කම ඊළඟ සීන් එකට පෙන්නන්නේ ඩීකන්ගේ ස්ටාර් ලැබ් එකේ ඉන්න කේට්ලන් සහ ඇලෙක්ස්. ඉතින් මේලා කේට්ලන් කියනවා ඇලෙක්ස්ට ඇලෙක්ස් යන්න ගිහිනාගේ පෙම්වතාව හම් වෙලා එන්නේ. මොකද ඔයා පිටට නොපෙන්නුවට මං දන්නවා ඇත්තටම ඔයා හිතේ තින්නේ මොනවාද කියලා. ඒ වගේ ඉතින් ඔයා එනකම් මට ඔයාගේ වැඩ ටිකත් බලා ගන්න පුළුවන්. ඒ ඉතින් පේන විදිහට මේ වෙලාවේ ඇලෙක්ස් නම් කලින් ඇලෙක්ස් වගේම තමන් කරන රාජකාරියට මුල් තැන දෙන කෙනෙක්. ඉතින් ඒ නිසා මෙයා මේ වෙලාවේ කේට්ලන්ට කියනවා ස්තුතියි ඒත් මම මෙහිම ඉන්නවා. ඉතින් මේ අතරේ මෙයාලා කතාව අපේ කාරත් අහගෙන තමයි ඉන්නේ. ඉතින් මේත් එක්කම කතාව 38 වෙනි පෘථිවියේ ආක්ටික් පෙන්වන දර්ශනයකට මාරු වෙනවා. ඉතින් ඊළඟට පෙන්වන්නේ අයිස් ගුහාවක් වගේ තැනක ඉන්න අපේ ඇත්තම සුපර්මෑන්. එහෙම නැත්නම් ක්ලාක් සහ එයාගේ වයිෆ්. ඉතින් මේත් එක්ක මෙතනට බ්‍රීච් එකක් ඕපන් කරගෙන අපේ සිස්කෝ ඔලිවර් සහ බැරි එනවා. ඔව් ඉතින් පේන විදිහට අපේ බැරි සිස්කොට ලෝකයන් හරහා බ්‍රීච් වෙන විදිය කියලා දීලා වගේ. ඉතින් මේලාවේ සුපර්මෑන් හම්බෙන බැරි කියනවා අපිට තවත් අලුත් ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා. මොකද ඩීගන් නැවත වරක් යථාර්ථය වෙනස් කරා. ඒත් එක්කම සුපර්මෑන් අහනවා කාර කොහෙද කියලා. ඉතින් ඒත් එක්කම අපිට පෙන්නන්නේ පයිප්ලයින් එකේ ඉන්න කාරව. ඉතින් මේ වෙලාවේ කාරා ඒ පයිප්ලයින් එක පැනලා යන උත්සාහ කරනවත් එක්කම එතනට ඇලෙක්ස් එනවා. ඉතින් ඇලෙක්ස් ඇවිල්ලා අර අධිසංඛ්‍යාතික යුත් ශබ්දයක් නිකුත් කරන මැෂින් එක ආයෙමත් ඔන් කරනවා. ඉතින් මේ වෙලාවේ කාරා වෙනත් භාෂාවකින් ඇලෙක්ස්ට දෙයක් කියනවා. ඉතින් ඒත් එක්කම මැෂින් එක නවත්තලා ඇලෙක්ස් අහනවා ඔයා කොහොමද ඒක දන්නේ කියලා. ඉතින් කාරා කියනවා මට ඒක කියලා දුන්නේ ඇලෙක්ස් ඩැන්වර්ස්. ඒ වගේම මම කලින් කිව්වනේ මම මේ පෘථිවිය කෙනෙක් නෙවෙයි. මම ඇත්තටම ආවේ 38 වෙනි පෘථිවියේ ඉඳලා. ඉතින් ඒ වගේම කාරා කියනවා මගේ පෘථිවියේදී ඇලෙක්ස් එහෙම නැත්නම් ඔයා මගේ සහෝදරිය. ඉතින් අවුරුදු 6ේදී ඇලෙක්ස් එළිය ගෙදරින් කැමති නැති නිසා සමයකට එයාලා නගානෝ කියලා නගරයකට ගියා. ඉතින් නගානෝ තියෙන්නේ ජපාන් වල. ඉතින් එහෙදි ගම හිටපු ගෑල් ළමෙක් ඇවිල්ලා ඇලෙක්ස්ට උදව් කරනවා එහෙ තිබුණු පන්සලකට හොර රහසෙම ඇතුල් වෙන්න. ඉතින් ඒ වෙලාවේ කොළ කෑල්ලක දෙයක් ලියලා ඇලෙක්ස් එක දානවා ඒ පන්සලේ තිබුණ බිත්තියක බැලුමක් ඇතුළට. මොකද එයා හිතනවා ඒ දේ එතකොට සැබෑ වෙනවා කියලා. ඉතින් මේක අහගෙන ඇලෙක්ස් කියනවා නෑ මට අවුරුදු 6යි නෙවෙයි එතකොට 7යි කියලා. ඉතින් පේන විදිහට මෙයත් මේක දන්නවා වගේ. ඉතින් ඒ වගේම කාරා අර වෙලාවේ වෙනත් භාෂාවකින් කියපු දේ එයාට කියලා දුන්නේ එයාගේ සහෝදරියයි එයයි පළවෙනියටම හොරාට පියාසට කරන්න ගිහපු රාත්‍රියේදී. එයාගේම සහෝදරිය ඇලෙක්ස්. ඉතින් ඒ වගේම කාරණයාට මේ වෙලාවේ කියනවා මගේ ඇලෙක්ස් ඔයා වගේම තමයි. හිතන විදිය, හැඩරුව, ගතිගුණ හැම දෙයක්ම ඔයා වගේ කියලා. ඒ වගේම එයා හැම වෙලාවෙම කරන්නේ හරි දේ. එයාට ඉතින් මම ඔය බලයක් නැති වුණොත් එයා ඇත්තටම වීරයෙක්. ඉතින් ඊට පස්සේ මෙයා අහනවා හරි මම ඔයාලට මේක එළියට යන්න දුන්නොත් ඔයා මොකද කරන්නේ? සුපර්මෑන්ව නවත්තනවද කියලා. ඉතින් කාරා කියනවා ඔව් අනිවාර්යෙන්ම. ඉතින් ඒතෙම අපිට ආයමත් පෙන්නන්නේ බැරි, ඔලිවර් සහ සුපර්මෑන් ඉන්න අර අයිස් ගුහාව. ඉතින් මේලා බැරි වෙලා තියෙන හැම දෙයක්ම දැන් ආයමත් සුපර්මෑන්ට පැහැදිලි කරනවා. ඉතින් ඒ වගේම බැරි කියනවා අපිට පොත හොයාගෙන ආයමත් යථාර්ථය හරි ගස්සන්න වෙනවා. එහෙම නැත්නම් ඒක නැවත ලියන්න වෙනවා. ඉතින් මේලා පැත්තකින් සිස්කෝ අහනවා හරි ඔයාලා දැන් කොහොමද යථාර්ථය නැවත ලියන්න හිතාගෙන ඉන්නේ? මේ කොහෙවත් තියෙන මැජික් පෑනකින්ද? එහෙම නැත්නම් පැන්සලකින්ද කියලා. ඉතින් මේක අහගෙන සුපර්මෑන් කියනවා නෑ ඒකට පෑනක් ඕන වෙන්නේ නෑ. ඒක පාලනය කරන්නේ සම්පූර්ණයෙන් තමන්ගේ මනසින් කියලා. ඒ වගේම මෙයා කියනවා මට කලිනුත් මේ වගේ පොත් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ පොත හම්බෙන කෙනාට පුළුවන් එයා හිතන විදියට මේ ලෝකේ එහෙම නැත්නම් විශ්වයේම තියෙන ඕනම දෙයක් වෙනස් කරන්න. ඉතින් ඒ වගේ මෙයාලා බැරි කියනවා ඇත්තටම මෙයා මේ පොත කොහෙද හංගලා ඇත්තේ? ඉතින් මේක අහන සිස්කෝ කියනවා ඔය කොච්චර හිතන්න දෙයක් නෑ. ඒක අනිවාර්යයෙන්ම ඇත්තේ ස්ටාර් ලැබ් එකේ රහස් කාමරේ කියලා. ඉතින් මේ අතරේ පයිප්ලයින් එකෙන් පැනලා යන ගමන් ඉන්න කාරා සහ ඇලෙක්ස් අහු වෙනවා අපේ සුපර්මෑන්ට. සුපර්මෑන් කියන්නේ ඩොක්ටර් ජෝන් ඩීගන්ට. ඉතින් මේ වෙලාවේ කාරා කියනවා සුපර්මෑන්ට එයා මේක සිටියක් දන්නේ නැහැ. මම තමයි ඒව රවට්ටලා එතනින් පැනගත්තේ කියලා. ඉතින් මේක අහගෙන ඇලෙක්ස් කියනවා නෑ මෙයා තමයි මගේ සහෝදරිය. මම මෙයාව දන්නවා කියලා. හරියනම් දෙන්න මැරෙන්න ඉස්සෙනවා කියලා
සුපර්මෑන් එයාගේ ලේසයිස් වලින් පහර දෙන්න හදද්දිම මෙතනට එනවා අපේ සිස්කෝ, බැරි සහ ඔලිවර්. ඒකින් තනියම නෙවෙයි සුපර්මෑන්වත් එක්කගෙනම. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ ඔක්කොම මරා ගන්න අතරේ බැරි ඇලෙක්සා කාර් එක්ක එනවා සුපර්මෑන් එයාගේ පොත හංගලා තියෙන තැනට. ඉතින් ඊළඟට අපිට පෙන්වන්නේ සටන් කරමින් ඉන්න අපේ සුපර්මෑන්ලා දෙන්න. ඉතින් මේලා සුපර්මෑන් ඩීගන්ට හොඳටම ගහනවා සහ ඩීගනුත් අපේ සුපර්මෑන්ට හොඳටම ගහනවා. ඉතින් කොච්චර සටන් කරත් මෙයාලා දෙනවා පරක් දන්න නැහැ. මොකද ඉතින් මෙයාලා දෙන්න සුපර්මෑන්ලා නිසා. ඉතින් ඊට පස්සේ බැරි එන්නේ ඩීගන් එයාගේ පොත හංගලා තියෙන තැනට. ඔව් ඉතින් මේක හංගලා තියෙන වෙන කොහෙවත් නෙවෙයි. ස්ටාර් ලැබ් එකේම ටයිම් වෝල්ට් එකේ. එහෙම නැත්නම් ජිඩියන් ඉන්න රූම් එකේ. ඉතින් මේලා කාලා ඒ පොත යූස් කරන්න උත්සාහ කරත් එයා පයිප්ලයින් එකකට ඉඳලා එයාගේ බලය අඩු වෙලා තියෙන නිසා එයාට මේක කරන්න බැහැ. ඉතින් ඒ නිසා කාර් මේ පොත අරන් යනවා සුපර්මෑන් ළඟට. ඉතින් සුපර්මෑන් මේ පොත විවෘත කරනවත් එක්කම ආයෙමත් හැම දෙයක්ම හරියන්න පටන් ගන්නවා. සුපර්ගර්ල්ට බැරිට සහ ඔලිවර්ට එයාලගේ බලය ආයෙමත් ලැබෙනවා. ඉතින් ඒත් එක්ක බැරි යන්නේ සුපර්මෑන් ඉන්න තැනට. ඉතින් මේ වෙලාවේ නරක සුපර්මෑන් අපේ බැරිව අල්ල ගන්නවා සහ ඔලිවර් එයාට ඊතලයෙන් විදින්න හදද්දී බැරි කියනවා එපා ඔලිවර්. සමහර විට මොනිටර්ගේ ටෙස්ට් එකත් මේක වෙන්නේ නැති. එයාට ඕන වෙන්නේ නැති අපි ඇතුළේ ඉන්න හොඳ කෙනාව දකින්න. ඉතින් ඔයා මේක නොකර හිටියොත් සමහර විට ඒ දේ වෙයි. ඒ නිසා මෙයාට විදින්න එපා කියලා කියනවා. ඒ ඉතින් මේ වෙලාවේ කොහොම හරි ජෝන් ඩීගන් ආයෙමත් එයාගේ පොත ගන්න සමත් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ඩික් සහ කේට්ලන්ව පයිප්ලයින් එකට දාලා මේගොල්ලෝ හිර කරනවා. ඉතින් මේ වෙලාවේ ස්මිල් සහ කාරා කතා කරන ගමන් ඉද්දී ආයෙමත් ස්ටාර් ලැබ් එක වෙනස් වෙන්න පටන් ගන්නවා. ඔව් ඉතින් ඒ කියන්නේ ඩීගන් ආයෙමත් යථාර්ථය වෙනස් කරන්න පටන් අරගෙන. ඉතින් මේ වෙලාවේ මෙතනට බැරි කියනවා මමයි සුපර්ගර්ල් එකතු වෙලා කාලය ටිකක් මන්දගාමී කරොත් ඔයාලට පුළුවන් වෙයි ඩීගන්ගෙන් පොත අරගන්න. මොකද අපි එහෙම කරොත් එයා මේ සිද්ධ කරන වෙනස්කමුත් සමහර විට මන්දගාමී වෙයි. ඉතින් මේ වෙලාවේ ඔලිවර් අහනවා ඔයාලා කොහොමද එහෙම දෙයක් කරන්න කියලා. ඊට පස්සේ අපේ බැරි ගොල්ල පැහැදිලි කරනවා මම සහ සුපර්ගර්ල් එකතු වෙලා පෘථිවිය භ්‍රමණය වන දිශාවට විරුද්ධ දිශාවට දීවොත් අපිට ඒක භ්‍රමණය වන වේගය අඩු කරලා කාලය ටිකක් යන වේගය අඩු කරන්න පුළුවන් වෙයි. ඒත් ඉතින් ඒකට අපි දෙන්නටම මාක් 7ක වේගෙන් දුවන්න වෙනවා. ඉතින් මේක අහගෙන ක්ලාක් කියනවා ඔයාලට පිස්සුද? එහෙම කරොත් ඔයාලා දෙන්නම අනිවාර්යයෙන්ම මැරිලා යයි කියලා. ඒත් ඉතින් බැරි සහ සුපර්ගර්ල් කියනවා ඒත් අපිට උත්සාහ කරන්න වෙනවා. මොකද අපිට මේ වෙලාවේ වෙන විසඳුමක් නැහැ. ඉතින් සුපර්මෑන් අකමැති වුණත් ඊට පස්සේ මේ දෙන්න යනවා මේ දේ කරලා බලන්න. ඉතින් මේ අතරේ සුපර්මෑන් යථාර්ථය වෙනස් කරන නිසා ආයෙමත් මුළු ලෝකෙම කලබලයක් ඇතිලා තමයි තියෙන්නේ. ඉතින් මේ අතරේ ඔලිවර් යනවා කලින් එයාලට මානෝව හම්බෙච්ච බිල්ඩින් එකේ රූම් එකට. ඉතින් මේ රූම් එකේ දොර ගාවට ඇවිල්ලා ඔලිවර් කියනවා මම දන්නවා ඔයා මෙතන ඉන්නවා කියලා. බයිබල් එක වගේ හැංගෙන්නේ නැතුව ඇවිල්ලා මට මූණ දෙන්න කියලා. ඉතින් ඊට පස්සේ මෙතනට එන මානෝ ඔලිවර්ගෙන් අහනවා ඔයා මේ අන කරන්නේ දෙවි කෙනෙක්ටද කියලා. ඉතින් ඔලිවර් උත්තර දෙනවා තමුසෙනා දෙවි කෙනෙක් නෙවෙයි. ඒත් එක්කම නෝ කියනවා ඔව් වෙන්න පුළුවන්. ඒත් ඉතින් මේ වෙනකම් මම කවුද කියන එකට නමක් නැති නිසා තමයි මම මට දෙවියෙක් කියන්නේ. මොකද මමයි දෙවියන් අතර එහෙම ලොකු වෙනසක් නැහැ. ඉතින් ඒ වගේම මෙයා කියනවා ඔලිවර්ට මම මේ වෙද්දිත් ඔයාට කරන්න ඕන හැම දෙයක්ම කියලා තියෙන්නේ. ඔයා ඉතින් ඒ විදිහට කරන්න. මට මෙතන වදයක් වෙන්න එපා කියලා. ඒත් ඉතින් ඔලිවර් කියනවා මම දැන් දන්නවා බැරිටයි කාරටයි මොකද්ද වෙන්න යන්නේ කියලා. ඒ දෙන්න මැරෙන්නයි යන්නේ. ඔයා මෙහෙමද අපේ පරීක්ෂා කරන්න කියලා. ඉතින් ඒ වගේම තමුසේ කියන විදිහට තමුසේ ඇත්තටම දෙවියෙක් නම් මේ වෙන්න යන දේ නවත්තලා පෙන්නනවා කියනවා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ මානෝව කියනවා මම මෙච්චර විෂන් පරීක්ෂා කරමින් ගියා. ඒත් ඔයා විතරයි මගේ ඉස්සරහට ඇවිල්ලා මේ විදිහට කතා කරන්න කියලා. ඉතින් ඒත් එක්කම ඔලිවර් කියනවා ඔයා කිව්වා නේද මම ඇත්තටම මම කවුද කියලා හොයාගත්තොත් මම මේ පරීක්ෂණය සමත් වෙනවා කියලා. ඒ වගේම මට දැන් තේරෙනවා ඔයා හොයන්නේ ශක්තිමත් අයව නෙවෙයි හිත හොඳ අයව. ඒත් ඇත්තටම මම මගේ ජීවිතේ මගේ ආත්මය පිරලා තියෙන්නේ අන්ධකාරයෙන් අඳුරු මතක වලින්. ඉතින් ඒ තමයි ඇත්තම මම ඇත්තම ග්‍රීන් ඇරෝ. ඉතින් බැරි සහ කාරා ඒ දෙන සම්පූර්ණයෙන්ම වෙනස්. කෙටියෙන් කිව්වොත් ඇත්තටම ඒ දෙන්න තමයි අපේ කණ්ඩායමේ ඉන්න හිත හොඳම දෙන්න. මම මේ වෙනකම් ඒ වගේ දෙන්නෙක් කොහෙවත් දැකලා නැහැ. ඉතින් ඔයාගේ මේ පරීක්ෂණ නිසා අපේ හොඳම දෙන්න. එහෙම නැත්නම් අපේ වීරයෝ දෙන්න. බැරි සහ කාරා මැරලා යනවා නම් ඔයා ඔය ඉස්සරහට එන්න තියෙනවා කියලා හිතාගෙන ක්‍රයිසිස් එක නවත්තන්නවත් කවුරුවත් නැති වෙයි කියලා. ඉතින් නෝ උත්තර දෙනවා මේ අහන්න. විශ්වය කියන්නේ හරිම සංකීර්ණ දෙයක්. ඒක අනිවාර්යෙන් සම්බරව ඒ වගේම තමුන් කොහොමද මට අන කරන්නේ මං කරන්න ඕන දේ ගැන. ඉතින් මේ අතරේ අපේ බැරි සහ කාරණා මා 7ක
දුවන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඒ නිසා ටික ටික පෘථිවියේ කාලයත් ගමන් කරන වේගය අඩු වෙන ගමන් තමයි තියෙන්නේ. ඉතින් මේ අතරේ ජෝන් ඩීගන් එයාට හිතෙන විදියට මේ ලෝකය වෙනස් කරනවා. ඉතින් මේ වෙලාවේ මෙතන සුපර්මෑන් එනවා. එයා එන්නේ නම් තනියම නෙවෙයි. උදව්වටත් කට්ටිය ටිකක් එක්කගෙනම තමයි. ඉතින් ඩීගන් නම් මම තමයි මේ ලෝකෙටින් එකම ස්වාමියා කියලා අර මෙටාබලයන් කොපි කරන රොබෝවත් ආයමත් ගෙන්නනවා. ඉතින් මේ අතරේ අපි බැරිසා කාර එයාට පුළුවන් උපරිම වේගෙන් පෘථිවිය වටේ දුවනවා. ඉතින් සුපර්මෑන් මෙයාට පහර දෙනවත් එක්කම එකපාරටම කාලය ගොඩක් මන්දගාමී වෙනවා. ඒ කියන්නේ මේ හැම දෙයක්ම ස්ලෝ මෝෂන් සිද්ධ වෙන්න පටන් ගන්නවා. ඒත් ඉතින් මේ යන විදිය තව ටික වෙලාවක් ගියොත් නම් අපේ බැරිසා කාරව සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යනවා. ඉතින් මේ වෙලාවේ මෙතනට එන ඔලිවර් ජෝන්ගේ ඉරණම් වෙනස් කිරීමේ පොතට එයාගේ ඊතලයකින් විදිනවා. ඉතින් ඒත් එක්කම ඩීගන්ගේ මූණ හරියට අලු ගොඩක් වගේ විරූපී වෙලා යනවා. ඒ වගේම අපේ බැරිසා කාරට ප්‍රශ්නයක් නෑ වගේ. ඉතින් මේ වෙලාවේ මෙතනට එන ඔලිවර් කියනවා මං කාර ගැන බැරි තරම් දන්නේ නැහැ. ඒකින් අපි බැරි නම් කවදාවත් ප්‍රශ්නයක් එද්දි පැනලා යන කෙනෙක් නෙවෙයි. ඒ වගේම ප්‍රශ්නේ කොච්චර අමාරු වුණත් එයා කවදාවත් අධෛර්යමත් වෙන්නේ නැහැ. තවත් වේගෙන් දුවනවා කියලා. ඉතින් ඊළඟට මේක වෙන්නේ ස්ටාර් ලැබ් එකට. මොනදින් මේ වෙලාවේ ඔලිවර් නම් ඇත්තටම සතුටින් තමයි ඉන්නේ. කවදාවත් වැඩි hina වෙන්නේ නැති මෙයා අද නම් වුණ චුට්ටක් hina වෙනවා. ඉතින් ඊට පස්සේ ඊළඟ පාර හම්බෙමු කියලා අපේ බැරියට සමුදීලා සුපර්මෑන් සහ සුපර්ගර්ල් ආයෙමත් එයාලගේ ලෝකෙට යනවා. ඉතින් ඊට පස්සේ සුපර්මෑන් අපේ කාරට කියනවා කාර මං හිතුවටත් වැඩිය ඔයා ගොඩක් ශක්තිමත් කෙනෙක්. ඉතින් ඒ නිසා මොන දේ වුණත් ඔයාට පුළුවන් මේ ලෝකේ බේර ගන්න. ඒ නිසා මේ ලෝකෙට ඉතින් සුපර්මෑන් දෙන්නෙක්ම ඕනෙත් නැහැ. ඔව් ඉතින් ඒ කියන්නේ සුපර්මෑන් සහ එයාගේ වයිෆ් සුපර්ගර්ල්ට සමුදෙන්න තමයි හදන්නේ. ඉතින් මේ වෙලාවේ කාර දැනගන්නවා සුපර්මෑන්ගේ වයිෆ් ප්‍රෙග්නන්ට් වෙලා කියලා. ඉතින් ඒ නිසා ටික කාලයක් යනකම් ආයෙමත් මේ දෙන්නේ නැහැ කියලා මේ දෙන්න සුපර්ගර්ල්ට සමුදීලා යනවා ලොයිස් වලට. ඉතින් එපිසෝඩ් එක අවසානටම අපිට පෙන්නන්නේ අපේ ඔලිවර් සහ බැරිව. ඉතින් මේ වෙලාවේ අපේ ඔලිවර් බැරිට කියනවා ඔයා දන්නවද සමහර ලාවට මම දුවද්දී මගේ වටපිටාවේ දෙන හැම දෙයක්ම ඒ විදිහටම තිබුණා. ඒවා හෙල්ලුණේවත් නැහැ කියලා. ඉතින් බැරි මේ වෙලාවේ කියනවා ඔව් ඒකට කියන්නේ ෆ්ලෑෂ් ටයිම් කියලා. ඉතින් ඔලිවර් කියනවා ඔව් මට හැම දෙයක්ම මතක් වෙයි කියලා. ඉතින් මේ වෙලාවේ බැරි අහනවා ඔයා මොනිටරට කතා කරා නේද කියලා. ඔයා යාට කියලා මගේ සහ සුපර්ගර්ල්ගේ ඉරණම වෙනස් කරා නේද කියලා. ඉතින් ඔලිවර් කියනවා නෑ බැරි. ඔයාලා දෙන්නම් තමයි ඒ දේ කරේ කියලා. ඉතින් බැරි මේ වෙලාවේ කියන ඔලිවර්ට ඔයා ඇත්තටම හොඳ කෙනෙක්. ඔයා ඒ දේ පිළිගන්න කැමති නැති වුණත් ඔයා හිතන තරම් නම් මං හොඳ කෙනෙක් නෙවෙයි. හැබැයි ඉතින් බැරි ඔයා නිසා මං කවදා හරි එහෙම කෙනෙක් වෙයි කියලා අපේ ඔලිවර් බැරිට කියනවා. ඉතින් මේ වෙද්දි ජෝන් ඩීගන් නම් ඉන්නේ ගෝතම් සිටි එකේම හිරේ. හරි ඉතින් කොහොම හරි ඔන්න ඔය විදියට මේ එපිසෝඩ් එකත් ඉවර වෙනවා. එහෙනම් ඉතින් සුපුරුදු විදියට The Flash Season 5 එකේ එපිසෝඩ් 10 එකෙන්